ඊයේ රාත්‍රියේ නාගුණ ආරණ්‍ය සේනාසනයේ මැදකන්දේ වැඩ ඉන්න ස්වාමින් වහන්සේලා හත් නමක් අපවත් වී වදාළා. මේ ඔබට පේන ඒ ඩක්කුවේ ඒ ඇදලා ගන්න කම්බිය කැඩී යාමෙන් තමයි උන්වහන්සේලාට මේ අනතුර සිද්ධ වුණේ. පින්වතුනි බලන්න, ජීවිතයක තියෙන අනිශ්චිතතාවය මොන මොහොතේද කියලා නෑ. ඕනම මොහොතක අපව මරණයට පත් වෙන්න පුළුවන්. තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නැගෙනහිරින් පායන හිරු මඩල බස්නාහිරින් බැහැලා යන්න වගේ, තන අග රැඳි පිණි බිඳක් වගේ අපේ ජීවිතය වහ වහාම මරණයටයි ලං වෙන්නේ. මරන්න යන ගව දෙනක් තබන පියවරක් පාසාම මරණයට කිට්ටු වෙනවා වගේ අපේ ජීවිතෙත් මරණයට කිට්ටු වෙනවා. ඉතින් මේක විශාල කන්දක්. මේ තියෙන්නේ මහා කන්දේ ඉඳලා තමයි මේ කේබල් එකේ තමයි මේක එතෙන්නේ. එතකොට බලන්න දැන්.